මහරහතන් වහන්සේත් කොට්ටිත මහරහතන් වහන්සේත් ඉසිපතනේ මෙගදායේ වැඩ හිටියා. ඒ ඉන්නකොට ඉසිපතනේ මෙගදායේ තමයි ශරීර මහරහතන් වහන්සේත් කොට්ටිත මහරහතන් වහන්සේත් වැඩ හිටියේ. ඒ කාලේ ඉතින් හවස විවේකයෙන් ඉන්න වෙලාවේදී කොට්ටිත මහරහතන් වහන්සේ ශරීර මහරහතන් වහන්සේ ළඟට ඇවිල්ලා මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහනවා. එවත්නි සාරිපුත්තයනි සිල්වත් මහණු විසින් කවර දහමක් නුවණින් මෙනෙහි කළ යුතුද? කොට්ටිත මහරහතන් වහන්සේ ශරීර මහරහතන් වහන්සේගෙන් අහනවා සිල්වත් භික්ෂුව විසින් කුමන ධර්මයක් නුවණින් මෙනෙහි කොට යුතුද කියලා. ඒ වෙලාවේදී ශරීර මහරහතන් වහන්සේ දේශනා කරන එවත්නි කොට්ටිතේනි සිල්වත් මහණු විසින් මේ පංච උපාදාන ස්කන්ධේ අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් රෝගයක් වශයෙන් ගඩක් වශයෙන් මුලක් වශයෙන් පීඩාවක් වශයෙන් ආබාධයක් වශයෙන් අනුන් අයද්දයක් වශයෙන් වෙනසීම් වෙන දෙයක් වශයෙන් ශූන්‍ය වශයෙන් අනාත්ම වශයෙන් නුවණින් මෙනෙහි කොට යුතුයි. එතකොට කවර පංච උපාදාන ස්කන්ධයක්ද? මේ රූප උපාදාන ස්කන්ධේ, වේදනා උපාදාන ස්කන්ධේ, සංඥා උපාදාන ස්කන්ධේ, සංකාර උපාදාන ස්කන්ධේ, විඥාන උපාදාන ස්කන්ධේ. එවත්නි කොට්ටිතේනි සිල්වත් භික්ෂු විසින් මේ පංච උපාදාන ස්කන්ධේ අනිච්චතෝ, දුක්ඛතෝ, රෝගතෝ, ගණ්ඩතෝ කියලා මේ විදිහට අනිත්‍ය වශයෙන්, දුකක් වශයෙන්, රෝගයක් වශයෙන්, ගඩක් වශයෙන්, උලක් වශයෙන්, ආබාධයක් වශයෙන්, වෙහෙසක් වශයෙන් නොනින් මෙනෙහි කොට යුතුයි. එතකොට මේ විදිහට අනාත්ම වශයෙන් නොනින් මෙනෙහි කරනකොට සෝවාන් ඵලයේ අනිච්චතෝ දුක්ඛතෝ අනාත්තතෝ යෝනිසෝ මනසිකරන්තෝ සෝතාපට්ටි පරං සච්ච කරෝති. සෝවාන් ඵලයේ සාක්ෂාත් කර ගන්නවා. සිල්වත් භික්ෂුව විසින් මේ පංච උපාදාන ස්කන්ධයේ අනිත්‍ය දෙයක්, දුක් දෙයක්, රෝගයක්, කුලක්, ගඩක්, ශුන්‍ය දෙයක්, ආබාධයක්, වෙහෙසක් ආදීනවයක් හැටියට නුවණින් මෙනෙහි කර ඉන්නකොට සෝවාන් ඵලයේ සාක්ෂාත් වෙනවා. ඊට කොට්ටිත මහරහතන් වහන්සේ අහනවා සෝතා පන්නෝපිකෝ ශරීර මහරහතන් වහන්සේ දේශනා කරනවා සෝතා පන්නෝපි යෞසෝ කොට්ටිත භික්ඛුනෝ මේ පංච උපාදානස්කන්ධා අනිච්චතෝ, දුක්ඛතෝ, රෝගතෝ, ගණ්ඩතෝ, සල්ලතෝ, අගතෝ, ආබාධතෝ, පරතෝ, පලෝකතෝ, ශුඤ්ඤතෝ, අනත්තතෝ යෝනිසෝ මනසිකරන්තෝ යෝනිසෝ මනසකං තානං කෝ පනේතං ආවසෝ විජ්ජති යං සෝතාපට්ටි භික්ඛු ඉමේ පංචපද සංදයන්චතෝ දුක්ඛතෝ රෝගතෝ මනසකරන්තෝ සකදාගාමී ඵලං සච්ච කරති. සෝවාන් පුද්ගලයාත් මේ පංච උපාදාන ස්කන්ධය අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, රෝගයක් වශයෙන්, හුලක් වශයෙන්, ගඩක් වශයෙන්, ශුන්‍ය දෙයක්, පළුදු වෙන දෙයක්, බිඳෙන දෙයක් හැටියට මේ විදිහට නොවනේ මෙනෙහි කරනවා නම් සකදාගාමී ඵලයේ සාක්ෂාත් කරනවා. ඊට පස්සේ සකදාගාමී පුද්ගලයාත් මේ පංච උපාදාන ස්කන්ධය අනිත්‍ය දෙයක්, දුක් දෙයක්, රෝගයක්, හුලක්, ගඩක් ආදීනවයක්, ශුන්‍යතාවයක් හැටියට නොවනේ මෙනෙහි කර ඉන්නවා නම් අනාගාමී ඵලයේ සත්‍ය කරන්නේ සාක්ෂාත් කරනවා යන කාරණාව වෙනවා. මේ සූත්‍රයේ තියෙන්නේ සංයුත්ත නිකායේ 3 කන්ද වර්ගයේ සීල සූත්‍රය. කන්ද වර්ගයේ සීල සූත්‍රය. ඊට පස්සේ අනාගාමී කෙනත් මේ පංච උපාදාන ස්කන්ධය අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, රෝගයක් වශයෙන්, උලක් වශයෙන්, දුකක් වශයෙන්, ගඩක් වශයෙන්, බිඳෙන දෙයක්, පළුදු වෙන දෙයක්, හිස් දෙයක්, අනාත්ම දෙයක් හැටියට මෙනෙහි කර ඉන්නකොට රහත් වෙනවා කියන කාරණාව වෙනවා. රහතන් වහන්සේද මේ පංච උපාදාන ස්කන්ධය අනිත්‍ය දෙයක්, දුක් දෙයක්, රෝගයක්, කුලක්, ගඩක් ආදීනවයක් හැටියට නොවනේ මෙනෙහි කරන්න දිට්ඨ ධම්ම සුඛ විහරණය පිණිස පවතිනවා. මෙලොවදීම සැප පිණිස උන්වහන්සේට බොහෝ සෙයින්
සැනසෙල්ල පිණිස පවතින මත් එකට උත්තක් නෑ රහතන් වහන්සේට. නමුත් උන්වහන්සේට ditta ධම්ම සුඛ විහරණය පිටසානේ මෙබඳු දුකෙන් මම මිදුණා නේද? මෙබඳු ආබාධයෙන් මම මිදුණා නේද? මෙබඳු පළුදු වෙන දෙයින් ශුන්‍ය දෙයින් හිස් දෙයින් මම මිදුණා නේද? කියලා මෙනෙහි කරන උන්වහන්සේට බොහෝ සෙයින් සොම්නසක් ඇති වෙනවා. ditta ධම්මයේම සහැල්ලුවක් සොම්නසක් ඇති වෙනවා කියලා පෙන්නනවා. එතකොට මෙතෙන්දී සිල්වත් භික්ෂුව විසින් ඉස්සෙල්ලා සීල සම්පන්න වෙලා සිල්වත් භික්ෂුව විසින් කටයුත්තේ මොකක්ද? මේ පංච උපාදානස්කන්ධය අනිත්‍ය දෙයක්. එතකොට දුක් දෙයක්, රෝගයක්, කුලක් ගඩක් හැටියට මෙනෙහි කටයුතු. ඒ කියන්නේ කොහොමද? දැන් හොඳට සිහිය නුවණ පිටුවා ගන්න ඕනේ. අපි මම කියන ටික හොඳට මතක තබා ගන්න ඕනේ. අපිට ඉස්සෙල්ලා හොඳට පැහැදිලි වෙන්න ඕනේ ඇහැ අනාත්මයි රූපය අනාත්මමයි බව. ඒ කිව්වේ අපි දැක්කා කතා ඊයේදිත් සාකච්ඡා කළා. ඇස් ඉදිරි පිටට ආපු රූපයක් තියෙනවනම් යම් තාක් අර ටීවී එකේ බඳු සත්ව පුද්ගල නොවන රූපමයි. දැන් ටීවී එකේ තියෙන රූපේ සත්වෙක් පුද්ගලයෙක් කෙනෙක් නෙවෙයිමයි නේද? ඒක ඇත්තමයිනේ. එතකොට අතීතයේදීත් ඇස් ඉදිරි පිටට ආපු රූප තියෙනවනම් දැන් එන රූප තියෙනවනම් අනාගතයට එන රූප තියෙනවනම් ඒ හැම රූපයක්ම අනාත්මවමයි. හිස්මයි. ශුන්‍යමයි, තුච්ඡමයි, ද්‍රව්‍ය කාරණා කිසිම දෙයක් නැති අනාත්ම වූ ධර්මතාවයක් නේ. එතකොට ඒබඳු රූපය දකින්න ඇහත් ඒබඳුමයි. පුද්ගලයෙක්ගේ නෙමෙයි, සත්වයෙක්ගේ නෙමෙයි, ආහාර ප්‍රත්‍යයෙන් හටගත්ත කර්මයෙන් පිළියෙල වෙච්ච ප්‍රසාද චක්ෂුසයක්, මාංශ චක්ෂුසයක්, ප්‍රසාද චක්ෂුසයක් තියෙන්නේ. ඒක හේතු ප්‍රත්‍යයයි. එතකොට ඔන්න ඇහැයි රූපයයි කියන ධර්මතා දෙක ගත්තාම ඒ අනුව ගිය සියලුම ධර්මතා, ඒ කියන්නේ චක්කු විඥානේ, ඒ චක්කු සම්පස්යෙන් උපන්න අරමුණක් විඳිනවා හඳුනනවා කියන හැම දෙයක්ම සත්වයක් නෝ පුද්ගලයෙක් නෝ අනාත්මෝ ධර්මතා ටිකක්මයි. ඊට පස්සේ කනයි ශබ්දයයි ගත්තාම අපි අර මතක් කළේ නොදන්නා භාෂාවකින් කෙනෙක් කතා කළොත් අපිට තේරෙන්නේ නේද? අතීතයේදීත් කනට ගැටුණු හැම ශබ්දයකම මට්ටම ඒකමයි. වර්තමානයේක කනට ගැටෙන හැම ශබ්දයකම ඇත්ත ඒකමයි. අනාගතයේටත් කන ඉදිරිපිට එන ශබ්දයන්ගේ ස්වභාවය ඒ බඳුමයි. ඒ ශබ්දයේ ආරම්භය නිමිති නෑ මොකද? ශබ්දය කියන එක විපාක මාත්‍රයක්. ඒ ශබ්දය තුල මිනිස්යන්ගේ ශබ්ද, කුරුල්ලන්ගේ ශබ්ද, වාහන ශබ්ද කියලා අපිට ශබ්දයේ විවිධාකාරයට යන්නේ ප්‍රපංච එකතු වෙලා. නමුත් ප්‍රපංච නැති. ප්‍රපංච කියන්නේ ප්‍රමාද කරවනවා. තණ්හා, මාන, දිට්ඨි කියන කෙලෙස් ටිකට හඳුන්වනවා ප්‍රපංච කියලා. ප්‍රපංච කියන්නේ ප්‍රමාද කරවනවා. සසර නැවත නැවත ප්‍රමාද කරවන, සසර බැඳ තබන, නිර්වාණ ගමන, විමුක්ති ගමන ප්‍රමාද කරවන ධර්මතා ටික හඳුන්වනවා ප්‍රපංච කියලා. එතකොට කනත් ශබ්දය දෙකේ සැබෑම ස්වභාවය තමයි අතීතයේදීත් වර්තමානයේදීත් අනාගතයේදීත් ශුන්‍යතාවයක්මයි තිබුණේ. ඊට පස්සේ නාසයට ගන්ධයක් ගැටුණොත් ඒක සුගඳ දුගඳ බවයි වෙනස තියෙනවා. සුගඳ දුගඳ ඇරෙන්න අහවල් මල් වල සුවඳ, හඳුන් කූරු සුවඳ කියලා සුවඳට ද්‍රව්‍ය කාරණා හිතින්න බෑ. අපි කියමු උපතින්ම අන්ධ කෙනෙකුගේ නාසයට ගන්ධයක් ලං කළොත් ඒකේ සුගඳ දුගඳ බව තේරෙයි. නමුත් අපිට පෙනෙන මේ අරලිය මලේ සුවඳ, පිච්ච මලේ සුවඳ, රෝස මලේ සුවඳ කියලා මලක් පෙනේද යාට? පේන්න බෑ.
මේ අසුචි ගඳ කියලා අසුචි ගොඩක් පේන්න පුළුවන් දේ ගඳත් එක්ක පේන්නේ. ඒ වගේ ගන්ධයේ ස්වභාවය තමයි හැම වෙලාවෙම නිමිති නෑ ඒකට. ඒකයි ගන්ධය අනිදස්සනයි. ගන්ධය කියන කවදාවත් දකින්න පුළුවන් එකක් නෙමෙයි. සප්පටිකයි. නාසයට ගැටෙනවා නමුත් දකින්න බෑ ගන්ධය. කවදාවත් ගන්ධය දකින්න පුළුවන් එකක් නෙමෙයි. සද්දයක් දකින්න පුළුවන් එකක් නෙමෙයි. ඊට පස්සේ දිවට ගැටෙන රස ගත්තාම තිත්ත රස, ලුණු රස, ඇඹුල් රස කියලා අපිට රසවල විවිධත්වයක්, නානත්වයක් තේරෙන්න පුළුවන්, වැටහෙන්න පුළුවන්. නමුත් අපිට තේරෙන විදිහට මේ අඹ වල රස, පේර වල රස, මිදි වල රස, කේක් වල රස කියලා රසයට අඹ මිදි කේක් තියෙන්න බෑ. උපතින්ම ඇසඳ කෙනෙකුගේ ජීවිත මොනවා හරි ටිකක් තිබ්බොත් එයාට රස දැනේ, තිත්ත දැනේ, ඇඹුල් රස දැනේ, පැණි රස දැනේ. නමුත් අපිට දැනෙන විදිහට ගෙඩියක් අඹ ගෙඩියක්, පේර ගෙඩියක් වගේ දෙයක් ඈත නැවිලා පෙනේද රසයත් එක්ක? පෙනෙන්නේ නැහැ. ඒක රසයේ ස්වභාවය අනිදස්සනයි. ඊගාවට කයට ගැටෙන පොට්ටබ්බය කියනකොට සීත දැනෙන්න පුළුවන්, උෂ්ණ දැනෙන්න පුළුවන්, තද දුක් සහගත ස්පර්ශයක් වෙන්න පුළුවන්, සැප සහගත ස්පර්ශයක් වෙන්න පුළුවන්. නමුත් කිසිම කලක ඒ ගැටෙන දේ ආරම්භය නිමිති නැහැ. දැන් උපතින් අන්ධ කෙනෙක් ගත්තොත් එයා ඉඳගෙන හිටියොත් මේ ඉඳගෙන ඉන්න පුටුව කියලා විවහාර කරයියා. දැන් ඇඟේ ප්‍රති හැප්පි. නමුත් අපිට පේන මේ පුටුවක හැඩසටහන් හැඩතල ටික යට පේනවද? පේන්නේ නැහැ. ඒ වගේ කයට ගැටෙන වස්තුන්ගේ චිත්‍ර නෑ ඒකට. ඔය විදිහට මේ ස්පර්ශ ආයතන හයේම අනිත්‍ය ස්වභාවය, සැබෑ ස්වභාවය, අනිත්‍ය ස්වභාවය, සැබෑ ස්වභාවය ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕනේ. අපි ඉගෙන ගන්න ඕනේ. උකටයි අපි මේ ධර්මයේ ඉගෙන ගන්න ඕනේ කියලා කියන්නේ. මම ඉදිරියේ ධම්මසංගණේ තව ටිකක් කරන්නම්. එතකොට ඕගලන්ට හොඳට තේරෙයි මේ ධම්මසංගණයෙන් පෙන්වන්නේ ස්කන්ධ ධාතු ආයතනෙන් ගැත්ත. එතකොට මම අද හවසට දෙනවා ටිකක් පාඩම් කරගන්න කටපාඩම් තියෙන්න ඕන කොටසක්. ඒ ටික ලියලා ඔක්කොමලා කටපාඩම් කරගන්න ඕනේ. ඔන්න දැන් මම ඔය පෙන්වුවේ අනාත්මෝ පෙර කර්ම ප්‍රත්‍යයෙන් හටගත්තු විපාක ස්කන්ධ ටික. පටිච්ච සමුප්පාදයේ ගත්තොත් පෙර අවිද්‍යා සංකාරයෙන් හටගත්තු විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ධර්මතා පහ ඇතුළත් වූ ධර්මතා ටික තමයි පෙන්වන්නේ. ඒකේ කෙලෙස් නැහැ, කර්ම නැහැ, ක්ලේශ අනුසයක්වත් නැහැ. අපිට නිමිති ඇලෙන්න ගැටෙන්න නිමිති මුකුත් නැහැ. ඔබඳු තැනක තියෙන ඒ ආයතන ටිකේ ඇත්ත නොදන්නාකම නිසා රස විඳ ගැනීම අනුව බලපු නිසා ඒ රූප ඇහැට දැකපු හැම රූපයක්ම අපේ මනසට අද එකතු වෙලා තියෙනවා ද්‍රව්‍ය කාරණා හැටියට. අම්මා තාත්තා ගෙවල් දොරවල් ඉඩ කඩන් කියලා දැකපු රූපවල විස්තරත් එක්ක අපිට දැකපු රූප ගැන අත්දැකීමක් මනසේ තියෙනවා. ඔන්න ඕකට තමයි පංච උපාදානස්කන්ධය කිව්වේ. දැන් ඇස් ඉදිරි පිටට ආපු ටික ස්කන්ධ ටික ඒක වර්ණ සටහනක් රූපය. නමුත් මේ දැකපු රූපය අපේ මනසේ අපිට සිහි කරන්න පුළුවන් අද දවසේදී පොඩි කාලේ ඉඳලා මේ මොහොත දක්වාම දැකපු රූප සිහි කරන්න පුළුවන්. හැබැයි හැම රූපයක්ම දෙයක් හෝ කාරණාවක් හෝ පුද්ගලෙක්. අපිට පුළුවන් අද දවසේදී අහපු ශබ්ද සිහි කරන්න. හැබැයි හැම සද්දයක්ම සතෙක්ගේ සද්දයක් හෝ වාහනයක සද්දයක් හෝ ගායකයෙක්ගේ සද්දයක් හෝ ගායිකාවගේ සද්දයක් හෝ කාගේ හරි කෙනෙකුගේ සද්දයක් එහෙම නැත්නම් ඒක බැනපු දෙයක්
බැනුම් අහපු සද්දයක් නැත්නම් ප්‍රශංසා කරපු සද්දයක් තමයි අපිට තියෙන්නේ. තේරුණා නේද? මම ඉස්සෙල්ලා කිව්වේ ආයතන ටිකේ සැබෑම ස්වභාවය තිබුණු නමුත් අපිට අද දැකපු රූප අතීත අනාගත වර්තමාන කියන තුන් කාලෙම පුද්ගලයන්ගේ වූ දේවල් කාරණා වූ රූප තමයි තියෙන්නේ. පුද්ගලයන්ගේ වූ දේවල් කාරණා වල ශබ්ද තියෙන්නේ. පුද්ගලයන්ගේ වූ දේවල් කාරණා වල ගන්ධ තියෙන්නේ. පුද්ගලයන්ගේ හෝ දේවල් කාරණා වල රස තියෙන්නේ. පුද්ගලයන්ගේ හෝ දේවල් කාරණා වල ස්පර්ශයක් තමයි අපිට තියෙන්නේ. මේ පංචායතන යනුව නැමී පවතින මනසද කාමයි. ඔය පංච කාම ගුණයන් කෙරෙහි නැමී පවතින මනසම කාමයි. එතකොට මේ පංච උපාදාන ස්කන්ධය කියලා කියන්නේ පැත්තකට වෙලා අපි ඉන්නකොට ඕගොල්ලන්ට හිතට එක එක්කිනා ගැන සිහි වෙනවා. හිතෙනවා. ඒ අයෙක් හිතෙන් කතා කරනවා. මෙහෙම කියන්න ඕන, මෙහෙම කිව්වා, මෙහෙම කරන්න ඕන, මෙහෙම කළා කියලා. ඔන්න ඔය මනසේ ඕගොල්ලන්ට එක තැනක ඉඳගෙන ඉන්නකොට යම්තාක් රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කියන මේ ආයතන 6 ආරම්භය හිතන්න කියන්න කරන්න පුළුවන් ශේත්‍රය තමයි පංච උපාදාන ස්කන්ධය කියලා කියන්නේ. දැන් කෙනෙක් හැටියට සිහි වෙනකොටම ඒ සිහි වෙන අරමුණ එතන ස්කන්ධ පංචකයම තියෙනවා. ඒ කෙනාගේ රූපේකුත් තියෙනවා. ඒ රූපේ හිතෙන් විඳින්න පුළුවන්. හිතෙන් ඒ රූපේ හඳුනනවා. ඒ රූපෙට අපිට යාළුවෙක්, අම්මා, තාත්තා කියලා හිතන්න පුළුවන්. හිතලා දැනගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් හිතට සිහි වෙන හැම නිමිත්තක්ම ඕගොල්ලන්ට පුළුවන් නම් ඒක තමයි පංච උපාදානස්කන්ධය කියන්නේ. අනිත්‍ය වශයෙන් මෙනෙහි කරන්න. දැන් ටිකකින් බලන්න අම්මා කියලා සිහි වෙනවා. ඊගාවට ඒක අතහැරලා ඔන්න යාළුවෙක් සිහි වෙනවා. ඔන්න ඒක අතහැරලා ඊගාවට තව ද්‍රව්‍ය කාරණාවක් සිහි වෙනවා. එතකොට එකම අරමුණක් තියෙන එකින් එකට අනිත්‍ය වශයෙන් හෝ එහෙම නැත්නම් දුකක් හැටියට, රෝගයක් හැටියට. ඒ කියන්නේ මම මේ අම්මා කියන නැත්තම් මේ සත්ව පුද්ගල හැඟීම භාවිතා කරනවා නම් පිළිගන්නවා නම් මම මේ දුක පිළිගන්නවා නේද? මේ නිමිත්ත හොරුකොලොත් ඇස් ඉදිරිපිටට රූපයක් හම්බ වෙනකොට මේ නිමිත්ත නේද ඉදිරිපත් වෙලා එන්නේ. ඊගාවට අනේ අම්මා මැරුණා නේද? අම්මා ලෙඩ වුණා නේද කියලා හෙට දවසේ ජරා මරණ දුක ගෙනත් දෙන්නේ ওই නිමිත්තමයි. ඒ නිසා ওই නිමිත්ත දුක, අනිත්‍ය දෙයක්, දුක. ඒ වගේම අහවලාට පිළිකාවක් හැදිලා, අහවලාට අංශභාග රෝගය හැදිලා, අහවලාට ඇදුම රෝගය හැදිලා කියලා රෝගය කියන එක ගෙනත් දෙන්නේ ওই නිමිත්තෙන්මයි. ඒ වගේම ওই නිමිත්ත ඇසුරු කරන තාක් තමන් දුකෙන් මිදිලත් නැහැ, තමන් රෝගෙන් මිදිලත් නැහැ. ඒ නිසා ওই නිමිත්ත නිසා දුක එනවා, රෝගය එනවා. ওই නිමිත්ත නිසා තමනුත් රෝගයන්ට උරුම වෙලා දුකට උරුමකාරයෙක් වෙලා. ඒ නිසා මනසට උපදින සිහි කරන්න පුළුවන් හැම දෙයක්ම දැන් මෙහෙම ඉඳලා අපිට කුටිය කියලා සිහි වෙනකොටම කුටිය කියන එක ඇත්ත කරලා ඒකට හිතන්නේ නැතුව මේ රෝගියක් උපන්න නේද, දුක උපන්න නේද, අනිත්‍ය දෙයක් උපන්න නේද, කැඩෙන දෙයක් උපන්න නේද, බිඳෙන දෙයක් උපන්න නේද, paludu වෙන දෙයක් උපන්න නේද කියලා මේ පංච උපාදාන ස්කන්ධේ පිළිගන්නේ නැත්තම්, ඒක නැවත නැවත හැසිරෙන්නේ නැත්තම් මේ පංච උපාදාන ස්කන්ධය ගෙවීමට යනවා, ටික ටික අපචේත යනවා, පිරිහීමට යනවා. පංච උපාදාන ස්කන්ධේ උපාදානේ අඩු වෙන්න පංච උපාදාන ස්කන්ධයට පවතින්න පුළුවන් කමක් නැහැ. එතකොට මේ මනසේ තියෙන මේ ලෝකයේ ගෙවුණු දවසට ඉබේම අර ශුන්‍යතාවයෙන් යුක්ත ආයතන ටික අපේ ජීවිතේ වෙනවා. ඒ තුල දුකෙන්ද, ජරා මරණ දුකෙන්ද,
නින්දා අපහාස ඇනුම් බැනුම් අහන්න පුළුවන් කිසිම දෙයක් ඒ ආයතන ටිකේ නැහැ. ඒ නිසා අපිට නිවන් දකින්න කෙටිම ක්‍රමයක් කෙනෙකුට කරන්න පුළුවන් නම් තියෙන්නේ මොකක්ද? මේ පංච උපාදානස්කන්ධය අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, රෝගයක් වශයෙන්, උලක් වශයෙන්, ගඩක් වශයෙන් බිඳෙන දෙයක් හැටියට, පළුදු වෙන දෙයක් හැටියට නුවණින් මෙනෙහි කරන්න පුළුවන් නම් තාම ඕගොල්ලන්ට අහු වෙන්නේ නැහැ මනස කියලා. සිහි කරනකොට සිහි වෙන්නෙම යාළුවවම තමයි. එතකොට තමන් පිළිගන්නේ මෙන්න මෙච්චරයි. මේ පෙනෙන අරමුණ යාළුවා කියලා පිළිගන්න තා ජරා මරණ දුකෙන් මිදිලා නැහැ. මේ පෙනෙන අරමුණ යාළුවා කියලා හිත හසුරුවන තා ජරා මරණයෙන් මිදිලා නැහැ. මේ පෙනෙන අරමුණ යාළුවා කියලා හසුරුවන තා රෝග පීඩාවන්ගෙන් මිදිලා නැහැ. නිന്ദා අපහාසයෙන් මිදිලා නැහැ. ඒ නිසා පංච උපාදානස්කන්ධය රෝගයක්, පීඩාවක්, දුකක්, හුලක් හැටියට මෙන්නේකට යුතුයි. දැන් ඕගොල්ලන්ටම බලන්න හිතට යම්ම පීඩාවක් එනවනම්, යම්ම දුකක් එනවනම්, යම්ම වෙහෙසක් එනවනම් ඕගොල්ලන්ට එන්නේ කොහොමද කියලා කියන්නේ බලන්න. කවුරු හරි මෙනෙහි කළොත් සිහි වෙනකොට එයා වෙනින් කළ වැරද්දක් හෝ නැත්තම් කරන්න බැරි වෙච්ච යුතුයකමක් හෝ නැත්තම් කුමන හෝ කාරණාවක අපිට පසුතැවිල්ලක් ඇති වෙන්න වෙනවා නම් කෙනෙක් හෝ පුද්ගලයෙක් හෝ අරඹයම නේද? එහෙම නැත්තම් ප්‍රිය වූ මනාප වූ ලස්සන දේවල් කාරණාවක්ම නේද? එතකොට තමන්ගේ ජීවිතයේ යම් තාක් ආදීනවයක් ඇති වුණා නම්, අපහසුකමක් ඇති වුණා නම්, දුකක් ඇති වුණා නම්, පීඩාවක් ඇති වුණා නම් ඇති වෙන්නේ මේ මනසේ නැවත නැවත සිහි කරන්න පුළුවන් නිමිති ටිකත් එක්කයි. හිතේ සිහි කරන්න පුළුවන් නිමිති ටිකක් එක්කයි. ඔය ඔක්කොම ඕගොල්ලෝ සිහි කරනකොට, අම්මා කියලා සිහි කරනකොට, තාත්තා සිහි කරනකොට, දැන් පුංචි කාලේ ඉඳන් ඉස්කෝලේ ගිය දේවල්, යාළුවෝ මිත්‍රයෝ සිහි කරන්න පුළුවන්. බලන්න ඒ රූප නිරුද්ධ වෙලා බොහෝ කල්. ඒ දැකපු ඇහැ නිරුද්ධ වෙලා බොහෝ කල්. පුංචි කාලේ ෆොටෝ එකක් ගත්තොත් දැන් තියෙන ඕගොල්ලන්ගේ මේ ෆොටෝ එකක් ගත්තොත් කොච්චර වෙනස්ද? එතකොට ඒ තිබුණු ඇහැමද මේ තියෙන්නේ? ඒ කාලේ තිබුණු රූප, යාළු මිත්‍රයන්ගේ සිහි කරන්න පුළුවන් රූප දැන් සිහි කරන්න පුළුවන් පොඩි කාලේ. නමුත් ඒ බඳු කෙනෙක් හෝ පුද්ගලයෙක් කොහොමවත් ඉන්නවද බාහිර භෞතික ලෝකේ? නෑ. නමුත් අපිට මනසට සිහි කරන්න පුළුවන් නේ. අනේකයි ස්කන්ධ නිරුද්ධ වුණාට ස්කන්ධයන්ගේ රස විඳ ගැනීම අනුව බැලුවොත් මේ හැදෙන පංච උපාදානස්කන්ධ ලෝකයේ ලේසියකට නිරුද්ධ වෙන්නේ නැහැ. එතකොට ඒ නිසා මනෝමයෙන් කෙනෙක්ව සිහි කර ඉන්න මේ මනස ගැන කලකිරෙන්න. පුද්ගලයෙක් ගැන සිහි කරන මේ සිහි කිරීම ගැන කලකිරෙන්න. දේවල් ගැන සිහි කරන මේ සිහි කිරීම ගැන කලකිරෙන්න. කෙටියෙන් ගත්තාම පුද්ගලයේ ඇස් ඉදිරිපිටට ආපු එච්චර අනාත්මයි කියලා පෙන්වන්නේ මේ රූප ටික. ඇස් ඉදිරිපිටට ආපු රූප අනාත්ම නම් පුද්ගලයෙක් ගැන උඹලා හිතන මේ හිතේම හිස් එකක් නෙමෙයිද? ශුන්‍ය එකක් නෙමෙයිද? තුච්ඡ එකක් නෙමෙයිද? මනෝමයෙන් සකස් කරගත් එකක් නෙමෙයිද කියලා අහනවා බුදුරජාණන් වහන්සේ. කන ඉදිරිපිටට ආපු සද්දේ ශුන්‍යතාවයේ පෙන්වන්නේ වෙන මොකකටවත් නෙමෙයි. මේ බඳු ශුන්‍යතාවයක් නම් කන ඉදිරිපිටට ආවේ. අහවලා බැන්නා, අහවලා මෙහෙම කිව්වා, අහවලා මට ප්‍රශංසා කළා, අහවල් සතාගේ සද්දේ කියලා කෙනෙක්ගේ පුද්ගලයෙක්ගේ සද්දයක් ගැන හිත ඉන්නවනම් මේ හිතීම හිස් එකක් නෙමෙයිද?
ශුන්‍ය එකක් නෙමෙයිද, තුච්ඡ එකක් නෙමෙයිද, බොරු එකක් නෙමෙයිද කියලා අහනවා. ඒ නිසා ඕගොල්ලෝ පුද්ගලයෙක් ගැන හිතෙන මේ හිතීමට කලකිරෙන්න. මේ හිතීම පුද්ගලයෙක් ගැන හිතන මේ හිතීම දුකක් හැටියට දකින්න. දුකෙන් නොමිදෙන්නේ මේ හිතන ක්‍රමයට. රෝගෙන් නොමිදෙන්නේ මේ හිතන ක්‍රමයට. ජරා මරණයන්ගෙන් නොමිදෙන්නේ මේ හිතන ක්‍රමයට. බින්දෙන පළුදු වෙන ද්‍රව්‍යයන්ගෙන් නොමිදෙන්නේ මේ හිතන ක්‍රමයට. එතකොට ආදීනවයක් තියෙනවා නම්, අපහසුතාවයක් තියෙනවා නම් එන්නේ මේ හිස්දී බින්දෙන දේ, පළුදු වෙන දේ තුලින්. කෙටියෙන් ගත්තාම ස්පර්ශ ආයතන හයේම ඇති අනාත්ම ස්වභාවය පෙන්වුවේ. අනාත්ම කියන්නේ පුද්ගලයෙක්ගේ සත්වයේගේ නොවන ධර්මතාවයක් කියන ටික පෙන්වුවේ. පුද්ගලයෙක් හැටියට සිහි කරන මේ සිහි කිරීම බොරුවක්, හිස් දෙයක්, ශුන්‍යතාවයක් කියන එක පෙන්වන්නට. මෙතෙන්දි මේ කී පංච උපාදානස්කන්ධය අනිත්‍ය වශයෙන්, දුකක් වශයෙන්, රෝගයක් වශයෙන්, හුලක් වශයෙන්, ගඩක් වශයෙන් අනිත්‍ය දෙයක්, හිස් දෙයක්, ශුන්‍ය දෙයක් හැටියට බලන්න කියලා මේ සිහි කරන ක්‍රමය ගැන කලකිරෙන්න. සිහි කරන ධර්මතාවය ගැන අවබෝධයක් ඇති කරගෙන සිහි කරන දේ ඇතුළට යන්න නෙමෙයි. සිහි කරන දේ ඇත්ත කරගන්න නෙමෙයි. මේ විදිහට සිහි වෙන තාක් ජරා මරණයන්ගේ මිදිලා නැහැ නේද? මේ විදිහට සිහි කරන්න පුළුවන් තාක් සිහි වෙන තාක් රෝගයන්ගේ මිදිලා නැහැ නේද කියලා සිහි වෙනවත් එක්කම සිහි වෙන අරමුණ ගැන සිහි කරන්නේ මේ විදිහට. කුටිය කියලා සිහි වෙනකොටම කුටිය වැස්සට තෙමෙනවද දන්නේ මොනෝ වෙලාද දන්නේ නැත්තම් කියලා ඒක ඇත්ත කරගෙන කටයුතු කරන්නේ නැතුව කුටිය කියලා සිහි වෙනකොටම ඕගලන්ට සිහි කරන්න පුළුවන් මේ අනිත්‍ය වෙන දෙයක් නේ, මේක බිඳෙන දෙයක් නේ, මේක පළුදු වෙන දෙයක්, මේ මනසෙන් උපන්න දෙයක්, මේක පංච උපාදාන ස්කන්ධ ලෝකේ මේ ධර්මතාවය පිළිගන්න තා ජරා මරණයන්ගෙන් මිදෙන්නේ නැහැ. අද කුටිය කියලා ඕගලන්ට පෙනෙනකොට සිහි කළා ඒක ගාවට කුටියට අපි යම්සේ යන්නේද ඒ වගේමයි මරණාසන්න මොහොතේදීත් ওই වගේම සිහි වෙනකොට සිහි වෙනදී ඇති බව තමයි පේන්නේ. පේනදී අද මේ කුටියට යන්න යනවා වගේ ඕගොල්ලෝ යන්න ඒ පැත්තට හැරෙනකොටම විඥාණයට ඉද මේ කය අතහැරෙනවා. එහෙම මාර නිමිත්ත තියෙන පැත්තට විඥානය වැස ගන්නවා. එතකොට අද අපිට යන්න පුළුවන් නම් මෙහෙම S2 වහගෙන ඉඳගෙන ඉන්නකොට යම් පුද්ගලයෝ දේවල් කාරණා ඇති බවට සිහි කරලා යන්න පුළුවන් නම් ගියාම දකින්න පුළුවන් දේවල් ඇති බවට මෙතන ඉඳන් පෙනෙයි නම් ඒ විදිහටම ප්‍රතිසන්දියට යන්න පුළුවන්. නමුත් මේ පංච උපාදාන ස්කන්ධ ලෝකයෙන් මිදෙනවා කියලා කියන්නේ උපාදානෙ නැති වුණොත් පංච උපාදාන ස්කන්ධ ලෝකයෙන් මිදෙනවා කියලා කියන්නේ ඔයගොල්ලන්ට සම්පූර්ණ කිසිදු නිමිත්තක් නැති අසීමිත ශුන්‍යතාවයක් විතරයි ඉතුරු වෙන්නේ. එතකොට නමුත් යන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා කුටියට යන්න ඕනේ කියන සිත සිහි කරන්න පුළුවන්. සිහි කරපු සිත ගැන දන්නවා. ගිහාම ඇහැ හැදිලා රූපය හැදිලා අවස්ථාවට මෙබඳු සංඥාවක් පහළ වෙනවා කියන රූප නිමිත්තක් පහළ වෙනවා කියන නුවණකුත් අපිට වගේ ස්ථිරව තියෙන කුටියක් හම්බ වෙනව නෙමෙයි. දැන් අපි බුදුදහම ටිකක් ගැඹුරුයි ඇත්තටම. දැන් අපි හිතාගෙන ඉන්නේ අපිට පෙනෙන මේ ශාලාව ඇතුලේ අපි ඉන්නේ කියලා නේ. අපිට පෙනෙන ශාලාවේ ඇතුලේ අපි ඉන්නේ කියලා අපි හිතාගෙන ඉන්නේ. හොඳයි. S2 පේන්නේ නැති කෙනෙක් ගෙනල්ලා අල්ලගෙන ඇවිල්ලා ඉඳෙව්වොත් මෙතන අපිට මේ පේන විදිහට මේ ශාලාවේ ඉඳගෙන ඉන්නවා කියලා එකක් වෙන්නේද? නෑ. නමුත් අවකාශ ධාතුවේ සතර මහා ධාතුව ආවරණය වෙලා හින්දා
සීතේන එක නැති වෙයි. උෂ්ණේන එක අඩු වෙයි. ඒ ටික වෙයි. එයාටත් වෙනවා. අපිටත් වෙන්නේ ඒකයි. අපි ප්‍රත්‍යවේක්ෂාවේදී කියන්නේ යම් අද දවසේ සේනාසනයක් පරිහරණය කළා නම් සීතස්ස පටිඝාතාය උන්නස්ස පටිඝාතාය දන්තමක්ඛ වාතා තපසිරින් සප මැසි මధుරු අවසුලන් ආදී ස්පර්ශයන්ගෙන් වැළක්ව පිණිස උතුපරිසේ විනෝදනං. ඒ කියන්නේ කෙලෙස් නැති කළ මේ විවේකයෙන් ඉඳීම සඳහායි මේ සේනාසනයක් පරිහරණය කළේ කියලා. එතකොට අවුවට වැස්සට ආවරණය වෙලා ගහක් මුලක් ඉඳලා අවුවෙන් වැස්සෙන් ආවරණය වෙන එකයි මේ වගේ මේ තැනක අවුවෙන් වැස්සෙන් ආවරණය වෙන එකයි අතර වෙනසක් නෑ. අරියත් මනසකට නැත්නම් විමුක්ති මනසකට. අන්න ඒ වගේ ඊටමත් ගැඹුරු තැනකට යනවා. ඉතින් කෙටියෙන් මතක් කළේ මේ පංච උපාදාන ස්කන්ධයේ අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් රෝගයක් වශයෙන් හුලක් වශයෙන් ගඩක් වශයෙන් තීරණය කරනවා කියලා කිව්වේ එයා හිතින මේ ක්‍රමය අද අපිට හිතන්න පුළුවන් සිහි කරන්න පුළුවන් මේ ක්‍රමය පිළිගන්නේ. ඒකයි මුලින්ම මේ ආයතන ටිකේ සැබෑම ස්වභාවය කතා කරන්නේ. ඇස් ඉදිරි පිටට එන්නේ ටීවී එකේ රූපයක් බඳු රූපයක්. ආවෙත් එහෙමයි දැනුත් එහෙමයි එන්නේ කවදාරි එහෙමයි කියලා මේ පෙන්වෙ වෙන මොකවත් ඉඳ නෙමෙයි. එහෙනම් මට සිහි කරන්න පුළුවන් පොඩි කාලේ යාළුවෙක් එක්ක හිටපු යාළුවෝ සිහි කරුවේ හැකි යාළුවන්ගේ දැකපු රූප. දැන් අද දකින්න රූප හෙට දකින්න පුළුවන් රූප කියලා පුද්ගලයන්ගේ රූප අපිට සිහි කරන්න පුළුවන් නම් ඔන්න එතකොට තේරෙනවා මොකද්ද මේ සිහි කරන්න පුළුවන් ටිකට එකතු වෙලා දිනා මොකද්ද? ප්‍රපංච කෙලෙස්. ඇත්තටම තියෙන්නේ එකම එක තැනක අපි අදක්ෂකම තියෙන්නේ. ඒ කියන්නේ මේ ස්පර්ශ ආයතන හයේම යථා භූත ස්වභාවය යථා භූත කියලා කියන්නේ සැබෑම ස්වභාවය. සමුද්ද නිරිද හිතගෙන අහගෙන ඉන්න හොඳට. එතකොට මේ ස්පර්ශ ආයතන හය ඇයි hina වෙන්නේ? එන්න hina වෙන්න එපා. වාක්‍ය මෙතන හිටගෙන ඉන්න හිටගෙන අහගෙන ඉන්න. hina වෙන්න එපා. එතකොට මේ ස්පර්ශ ආයතන හයේ සැබෑම ස්වභාවය හොඳට අහගෙන ඉන්න. මම අහන ප්‍රශ්න ස්පර්ශ ආයතන හයේ සැබෑම ස්වභාවය පෙන්වන්නේ මොකද්ද? අනාත්මයි කියලා. දැකපු අහපු දැනුණු හැම දෙයක්ම අනාත්මයි කියලා නැවත නැවත පෙන්වුවේ මොකක් නිසාද? එහෙනම් මනෝමයෙන් පුද්ගලය ගැන සිහි කරනවා නම් ඒ සිහි කිරීම හිස් එකක්, ශුන්‍ය එකක්, තුච්ඡ එකක්. ඒක ඇත්තයි කියලා පිළිගන්න එපා කියන එක කියන්නේ. ස්පර්ශ ආයතන හයේම තිබුණු හැම නිමිත්තක්ම ද්‍රව්‍ය කාරණා වලින් තොර නිමිති නැති අරමුණු ටිකක් නම් ඒව අරබයානි නිමිත්තක් තියෙනම් ඒ හැම දෙයක්ම විඥානයේ නැමැති මායාකාරය මවපු නිමිති කියන එකක් මේ කියනවා. එතකොට අර පොටිල මහරහතන් වහන්සේ කමඨහනක් දෙන්නේ පොටිල මහරහතන් වහන්සේ පොටිල හාමුදුරුවෝ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ කාලේ සවැත් නුවර හිටිය එක්තරා යාළුවෝ දෙන්නේ. හරියම කුළුපගුයි හරියම යාළුයි දෙන්න ගේ කාලේ දෙන්නම කතා වෙලා අපි දෙන්න ගිහිල්ලා මහානයම් කියලා එක්කෙනෙක් ටිකක් තරුණයි එක්කෙනෙක් ටිකක් වයසයි. අපි දෙන්න ගිහිල්ලා මහානයම් කියලා කතා කරලා ගෙවල් වලට කියලා යාළුවෝ දෙන්න ගිහිල්ලා මහාන වුණා. ගිහිල්ලා ජේතවනාරාමේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට බුදුරජාණන් වහන්සේ ළඟ ඉතින් පැවිදි වුණා. පැවිදිලා උපසම්පදත් වුණා. උපසම්පදා වෙලා ඊට පස්සේ ඇවැත්නි මේ ශාසනයේ කෘත්‍ය කොච්චරක් තියනවද
කියලා. එහෙම නැත්නම් ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලාගෙන් දැනගන්න ලැබුණා ග්‍රන්ථ දුර විදර්ශනා දුර කියලා මේ ශාසනයේ ක්‍රම දෙකක් තියෙනවා. ග්‍රන්ථ දුර කියලා කියන්නේ ත්‍රිපිටකය හොඳට ඉගෙනගෙන භාවනාත් කරනවා. නමුත් ත්‍රිපිටකයේ ඉගෙනගෙන අනිත් අයටත් බණ දහම් කියලා දෙමින් බණ භාවනා කරන්ද කැමති වෙන කොටසක්. ඒක කියනවා ග්‍රන්ථ දුර කියලා. විදර්ශනා දුර කියලා කියන ත්‍රිපිටකයේ ඉගෙන ගන්න කැමති නැ අපහසුයි සම්පූර්ණ බණ භාවනාව විතරක් කරන පැත්ත. ඉතින් අර යාළුවෝ දෙන්නගෙන් අර එක යාළුවෙක් ටික වයස එයා කියනවා මම දැන් වයසයි. මට ඉතින් ගොඩාක් ඉගෙන ගන්න මතක හිටින්නෙත් නැහැ. ඉගෙන ගන්නත් මම විදර්ශනා දුරේ පුරන්න. කියලා මම බණ භාවනා කරන්න කියලා කමටහන් ඉල්ලගෙන අප්‍රමාදීව රැදවල් දෙකේ සක්මණෙන් වීර්ය කරමින් එයා භාවනා කළා. අනිත් තරුණ කෙනාගේ නම පෝටිල තරුණ. එයා කිව්වා මම ග්‍රන්ථ දුර පුරන්න කියලා. එයා හොඳට ඒ කාලෙදි තිබුණු පෙළ දහම හොඳට ඉගෙන ගත්තා. ත්‍රිපිටකය දක්ෂ විදිහට දැන් ග්‍රන්ථ දුර පුරන්න යනකොට විදර්ශනාව අඩු වෙනවමයි කොහොමද? කෙන අප්‍රමාදී වේගෙන් බණ භාවනා කරන්න බෑ. ඉතින් මෙයා ඒ පැත්තට හිත යොමු කරන්නේ නැතුව හොඳට ත්‍රිපිටකය ඉගෙන ගත්ත. ත්‍රිපිටකයම කටපාඩම් ඊට පස්සේ මෙයා බොහෝ කාලෙදී මොකද කළේ වෙනමම ආශ්‍රමයක් හදලා ආශ්‍රමයක ඉඳගෙන කටිට උගන්වන්නත් ගත්තා. ගෝලියෝ 500ක් හිටියා. ඊට පස්සේ අර විදර්ශනා ධූරි වඩපු හාමුදුරු කොහොම හරි භාවනා කළා රහත් වුණා. රහත් වෙලා එයාටත් ගෝලියෝ ටිකක් ඉන්නවා. ඒත් ඔක්කොම භාවනා කරන්න උගන්වනවා. ඉතින් දවසක් අර විදර්ශනා ධූරි භික්ෂුන් වහන්සේගේ ගෝලියෝ කීප දෙනෙක් ආවා පොටිල හාමුදුරුවෝ දැන්ට. ඇහුවා ඔබගේ ආචාර්යන් වහන්සේ දික්ඛංගිය දන්නවද? ඒකේ පණ්ණාසකය නෑ. වග්ගය නෑ. එතකොට පස්සංගිය දන්නවද කියලා ඇහුවා. දීඝනිකාය මජ්ක්‍ධිමනිකාය සංයුත්තනිකාය අංගුත්තර කුද්දකය පස්සංගියම කටපාඩම් නැහැ අපේ ගුරු හාමුදුරන් කිව්වා. හරිද? හරි. එක සංගියක් මතකද? නැහැ. එක සංගියකුත් කටපාඩම් නැහැ. හොඳයි. එක පණ්ණාසකයක් සූත්‍ර 50ක් එකට එකතු කළා කතා කරනවා පණ්ණාසකය කියලා. පඨම පණ්ණාසකය. දෙවන සූත්‍ර 50 එකතු කළා කතා කරනවා ဒုတိ ය පණ්ණාසකය කියලා. එතකොට නැහැ. එතකොට එහෙනම් එක වග්ගයක් සූත්‍ර 10ක් එකට එකතු කරලා තියෙන එකට කියනවා වග්ගයක් කියලා. සූත්‍ර 10ක් එකතු කළාම වග්ගයක්. ඒ වගේ වග්ග සූත්‍ර 10ක් එකතු කළාම වග්ගයක්. එතකොට ඒ වගේ සූත්‍ර 50ක් එකතු කළාම පණ්ණාසකයක්. පඨම පණ්ණාසක දෙති පණ්ණාසක. එතකොට පණ්ණාසකේ කුද්ද වගේ කුද්ද එහෙනම් මොනවද දන්නේ කියලා මම එකට මහනුවරට යාළුවන්ට මම අද ධර්මයෙන් වාද කළා පරද්දනවා ඔබගේ ගුරුවරයා. ඔබ කියලා පොටිල හමුදුරෝ මොකද කරන්නේ? ආවා තමන්ගේ සේනාසනෙන් ජේතවනාරාම යාළුවා ඉන්න තැනට දැන් තර්ක කරලා එකට මහනුවරට ඔබ වහන්සේ විදර්ශනා ධූරයේ කරන්න ගත්ත මම ග්‍රන්ථ ධූරය කරන්න ගත්ත නමුත් ඔබ වහන්සේට බැරුණොත් මම මෙච්චර දෙයක් කළා කියන එක පෙන්නන්න. කියන ත්‍රිපිටකයේම කටපාඩම් ගෝලියෝ 500කට උගන්වනවා හදස්සයි. බුදුරජාණන් වහන්සේ දැක්ක දැන් පොටිල හාමුදුරුවෝ එනවා. එයාගේ යාළුවත් එක්ක තර්ක කරන්න පොටිල හාමුදුරුවෝ අහන ප්‍රශ්න එකකටවත් මෙයාට උත්තර දෙන්න බැරි වෙනවා. මෙයා පරාදයි වෙනවා. ඒකින් එයා ඒව ඉගෙන ගන්න නෑ රහත් වුණාට. ඊට පස්සේ පොටිල හාමුදුරුවෝ කුටියට එනකොටම ඒකම භාග්‍යතුන් වහන්සේ දෙතෙන්ට වැඩියා. වැඩිහාම පනෝපවාසනේ ඉඳගත්තා. ඉඳගත්තාම ත්‍රිපිටකයෙන් නොයෙක් විදිහේ ප්‍රශ්න ඇහුවා පොටිල හාමුදුරන්ගෙන්.
අහන ඒවට ඔක්කොටම උත්තර දුන්නා පොඩ්ලහාමුදුරුවෝ. ඊට පස්සේ මාර්ගඵල පැත්තෙන් ප්‍රශ්න අහුවා. මොකද අරහාමුදුරන්ගෙන් මාර්ගඵල පැත්තෙන් ප්‍රශ්න අහනකොට අහන ඒවට ඔක්කොටම උත්තර දුන්නා. ඊට පස්සේ අත දික් කළා කියනවා මේ තුච්ච පොටිල හරියට අනුන්ගේ හරක් බලන්නෙක් වගේ. මගේ පුතා හරියට ගව හිමියෙක් වගේ කියලා අරහාමුදුරන්ගේ පැත්තට අත දික් කළා. ඒ කියන්නේ අනුන්ගේ හරක් බලන කෙනාට දවස පුරාවටම හරක් බැලුවට සුළු යටපක් විතරයි ලැබෙන්නේ. නමුත් පස්ගෝ රසම සීවිදී එතකොට වෙන්ඩරු ගිතෙල් ඔක්කොම අයිති වෙන කාටද? ගව හිමියට නේද? ඒ වගේ අර විදර්ශනාව දුරේ භික්ෂුන් වහන්සේට ප්‍රශංසා කළා. මෙයා ගව හිමියා වගේ මෙයා කුලියට හරක් බලන කෙනෙක් වගේ. කුලියට හරක් බලන කෙනාට සුළු යටපක් නොලැබෙනව නෙමෙයි. ත්‍රිපිටකයේ උගන්වනවට ගෝලියෝ වන්දනා කරනවා, සත්කාර කරනවා, ආහාර පාන ගෙනත් දෙනවා, කෑම බීම ගෙනත් දෙනවා. අර කුලිය කියනවා. නමුත් පස්ගෝ රස වළඳන්න හම්බ වෙන්නේ ඒ වගේ නිරාමිස සුඛයක් තිබුණා කියලා ඒක වළඳන්න. ඊට පස්සේ මේ ආමුරට හරියට කලකිරුණා. මෙච්චර ඉගෙනගෙන ත්‍රිපිටකයේම ඉගෙනගෙන උගන්වන මට තුච්ච පොටිල කිව්වයි කියලා, හිස් පොටිල කිව්වයි කියලා කලකිරිලා ගෝලයන්ටත් නොකිය කිසි කෙනෙකුටත් නොකිය එහෙම පාත්‍ර සිවුරු අරගෙන සව ජේතවනාරාමෙන් එළියට බැලලා හොරෙන්ම ගියා යන්න යදුන් සිල් ගණනක් ඈත ප්‍රාන්ත සේනාසනයකට ගිහිල්ලා ඉවරලා දැන් මෙයාට තිබුණ මාත් භාවනා කරන ත්‍රිපිටකය ඉගෙන ගත්තා කියලා කෙරුවා කියලා ඒ බුදුහාමුදුරුවෝ මට ප්‍රශංසා කළේ නෑ තුච්ච පොඩිල්ල කියලා කිව්වේ. නමුත් ත්‍රිපිටකය ඉගෙන ගත්තේ නෑ. නමුත් මේ රහත් වෙච්ච කෙනාට මගේ පුතා කියලා කිව්වා. කියලා ඕක සී කරගෙන ගියා. ඉල්ලෑට සේනාසනයට ගියාම දැන් පොට්ලහාමුදුරන්ගේ ත්‍රිපිටකය ඉගෙන ගත්ත මාන්නෙත් තියනවා හරියට. ඒ සේනාසනේ ඉන්න ලොකු නායක ස්වාමීන් වහන්සේට වන්දනා කළා. ස්වාමීන් වහන්සේ මම භාවනා කරන්න ආවේ කියලා වන්දනා කළා කිව්වහම එනං අහවල් ස්වාමීන් වහන්සේ හම්බෙන්න කියලා දෙවියන් ගාවට ගියා. දෙවියන් කිව්වා එහෙනම් අනිත් ස්වාමීන් වහන්සේ හම්බෙන්න කියලා ඒ ගාව කෙනා ගාවට යමු කළා. එයා එහෙනම් ඊගාව ස්වාමීන් වහන්සේ හම්බෙන්න කියලා අනිත් කෙනා ගාවට. එයා අනිත් ස්වාමීන් වහන්සේ හම්බෙන්න කියලා අනිත් කෙනා ගාවට. කොහොම ගිහිල්ලා අර පුංචි හාමුදුරුවන්මක් ඉන්නවා වයස අවුරුදු 7යි. එයා ගාවෙන් කමටහන් ඉල්ල ගන්න කිව්වා. කියලා පොඩි හාමුදුරුවෝ කෙනෙකුට පෙන්නවා කමටහන් දෙන්න. ඊට පස්සේ කමටහන් ගණ්ඩායි මං ආවේ කියලා කිව්වහම හොඳයි. මං කියන දේ කරන්න පුළුවන් නම් මං කමටහන් දෙනවා. පුළුවන් මට කරන්න පුළුවන් කැමති දෙයක් කරන්න. ආනර පේන මඩවලට බහැලා මඩ ටිකක් නාගෙන ආවොත් මං කමටහන් දෙනවා කිව්වා. කියලා එතන විශාල මඩවලක් පෙන්නවා. ඊට පස්සේ ඉතින් මෙයා මේ මඩවලට ගිහිල්ලා බහැලා යනකොට සිවුර තෙමෙනකොටම දැන් ඇත්තටම යනවනේ. එන්නේ කියලා කතා කරුවා. කතා කළා ඊට පස්සේ බොහොම හොඳයි කියලා නිහතමානීකම කීකරුකම තමයි එයින් බැලුවේ. ධර්මයක් හොයන කෙනෙක් නිහතමානී විය යුතුයි, කීකරු විය යුතුයි. ඇත්තටම විමුක්තියක් හොයන මනසක්ද මෙයාට තියෙන්නේ නැද්ද තියෙන්නේ කියන එකයි මේ ගවේෂණය කළේ. ඇත්තටම නිවන් දකින්න ඕනෙකමයි තියෙන්නේ. කියන එක දැනගත්තට පස්සේ පොඩි උපමාවක් දෙනවා. හිල් 6ක් තියෙන හුඹහක් තියෙනවා. ඔය හිල් 6ක් තියෙන හුඹහට තලගොයෙක් යනවා. ඒකෙන් තලගොය යල්ලන මිනිස්සයා මොකද කරන්නේ? හිල් 5ක් වහනවා. වහලා එක හිලකින් අත දාලා තලගොය අල්ල ගන්නවා. කියලා මෙන්න මේ උපමාව කියලා කමටහනක් දුන්නා දීලා භාවනා කරන්න කිව්වා. ඒ කියපු ක්‍රමයට උත්සාහවත් වුණා කොටිත හඳුරු නොපෝ දිනකින් කොටිත හඳුරු උතුම් ආරියත්තට පත් වුණා. ඒකෙන් පෙන්වුවේ හිල් 6ක් තියෙන හුඹහ වගේ තමයි කනබුන ආහාරයෙන් හැදුණු දෙමාපියන්ගේ ලේ ධාතුවෙන් සැකසුණු කැඩෙන බිඳෙන පළුදු වෙන සතර මහා ධාතුවෙන් හැදුණු මේ කය හුඹහ වගේ. හිල් 6 වගේ තමයි ඇහැ කන දිව නාසය ශරීරය මනස. ඒකෙන් හිල් 5ක් වහනවා වගේ ඇහැ කන දිව නාසය ශරීරය කියන ආයතන ටික
අතහැරලා දාලා එක හිලකින් අත දානවා වගේ මන ආයතනයේ හරහා උපදින ධර්මතා ටික අල්ලගෙන තමයි බහින්න තියන්නේ ඇතුළට. එතකොට ඒක හරහා තමයි මේ ඔක්කොම කරුණු ටික තියෙන්නේ. හරියට පොල් ගෙඩියක මදේ ගලවලා අයින් කරනවා වගේ මේ හිතේ තියෙන නිමිති ටික සම්පූර්ණ ගලවලා අයින් කළොත් මේ ආයතන ටිකම තියෙනවා. පිටතින් බැලුවාම මේ අහවල් හාමුදුරුවෝ කියලා ලෝකයා කතා කරයි. නමුත් එයාට මේ මමයි කියන හැඟීමවත් නැහැ. සම්පූර්ණ හිස්. ඒ වගේ මේකිනුත් මේ කතා කළේ මේ ස්පර්ශ ආයතන 6ම සම්පූර්ණ ශුන්‍යතාවයක් තියෙනවා. ස්පර්ශ ආයතන 6ම ඇති බවට ස්පර්ශ ආයතන 6ම තියෙන බවට ස්පර්ශ ආයතන 6ට නැමී පවතින මනසයි අපේ මේ තියෙන්නේ. අපිට ඒක තේරෙන්නේ හරියට ඇහැ සිහි කරනවා වගේමයි මම. ඇහැ තියෙනවා තියෙන ඇහැ මට දැනෙනවා වගේ පෙනෙන්නේ හිතට. දැකපු රූප තියෙනවා තියෙන රූපේ ගැනමයි මම හිතන්නේ වගේමයි මේ හිතට පෙන්වන්නේ. නමුත් හිතේ ගතිය මේ. එතකොට කන තියෙනවා තියෙන කනමයි මට තේරෙන්න වගේ තමයි හිතට තේරෙන්නේ. ඇත්තටම අහපු සද්ද ගැනයි සද්ද තියෙනවා අහපු සද්ද ගැනමයි මේ හිතන්නේ වගේමයි තේරෙන්නේ. ඒකයි පංච උපාදානස්කන්ධයක්. කාම භූමියේ ඉන්න කෙනාට පංච උපාදානස්කන්ධයක ආයතන 12 ධාතු 18ක් තියෙනවා කියලා කියන්නේ. මනසක් එයාට මානසික අනුදිනුවක් පේන්නේ එයාට පේන්නේ මේ ආයතන ටික පරිහරණය කරනවා වගේම. නමුත් ධර්මයේ ඉගෙන ගත්තාම තමයි පෙන්වන්නේ පිටතින් තියෙන මෙහෙම ශුන්‍යතාවයක්. ඒ ශුන්‍යතාවයෙන් යුක්ත ආයතන ටිකට නැමී පවතින මේ මානසික දෝෂි කියන එක පෙන්වන්නේ. එතකොට මේ පංච උපාදානස්කන්ධය අනිත්‍ය දෙයක් දුක් දෙයක් රෝගයක් කුලක් හැටියට බලන්න කියලා කියන්නේ. ඇහැ සිහි කරන්න පුළුවන්කම ඇතිතාක් මම ජරා මරණයෙන් මිදිලා නෑ නේද? ඇහැ සිහි කළා ඒක රස විඳගෙන මම ඔබලන්නේ අනේ ඇහැ සිහි කරන්න පුළුවන්කම ඇතිතාක් මම ජරා මරණයෙන් මිදිලා නෑ නේද? මේක ජරා මරණ වූ ධර්මයක් නේද? අනේ ඇහැ සිහි කරන්න පුළුවන් තාක් මම රෝගයෙන් මිදිලා නෑ නේද? මේ සිහි කරන්න පුළුවන් නිමිත්ත හරියට රෝගයක් පරිහරණය කරනවා වගේ නේද? ඒ වගේම කුමන හෝ රූපයක් සිහි කරනවා නම් අම්මාගේ තාත්තා සහෝදරය කියලා හිතට රූපයක් සිහි කරන්න පුළුවන් නම් මේ බඳු ආකාරයට රූප සිහි කරන්න පුළුවන් තාක් මම ජරා මරණයෙන් මිදිලා නෑ නේද? මේ ජරා මරණ ධර්මයක් උපන්නා නේද? එතකොට ඒක ජරා මරණයක් හැටියට සිහි කරන්නේ. මොකද එහෙම සිහි කරන්න පුළුවන් තාක් ඒ ජරා මරණයෙන් මිදිලා නෑ. රෝග පීඩාවෙන් මිදිලා නෑ. ආබාධයන්ගෙන් බෙදෙන පළුදු වෙන ලෝකෙන් මිදිලා නැහැ. ඒ නිසා මේ මනසට උපදින හැම නිමිත්තක්ම ඕගලන්ට ඒක තේරෙන්නේ නැහැ මනසේ උපදින දේවල් කියලා කෙලින්ම ඇත්තටම ඉන්න කෙනෙක් ගැනම නාගිතහමුදුරෝ කියලා සිහි කරනකොටම සිහි කරන බව ඕගලන්ට තේරෙන්නේ නැහැ. බාහිර හිතපු ඉන්න දැක්ක බාහිර කෙනෙකු සිහි කරනවා වගේමයි පේන්නේ. එතකොට ඒක ඇත්තම වෙනවා. වෙලා නාගිත උහම වුණාට මෙහෙම කෙනෙක් නේ මේ විදිහට කියනවනේ මේ විදිහට කරනවනේ කියලා හිතේ ප්‍රපංච ගොඩනගනවා. නමුත් දැකපු රූපේ නිරුද්ධ වෙලා බොහෝ කල ඇත් ඉදිරිපිටට ආවෙත් අනාත්ම රූපයක්. එතකොට නාගිත කියලා සිහි කරනකොටම ඒකේ ඇලියෙන් ගැටියෙන් දෙක දක්වා වර්ධනය වෙන්න නොදී මෙහෙම සිහි කරන්න පුළුවන් තාක් මම ජරා මරණයෙන් මිදිලා නෑ නේද? මේ ජරා මරණ නිමිත්තක් නේද? ජරා මරණ ගෙනත් දෙන නිමිත්තක් නේද? මෙහෙම කෙනෙක් ගැන සිහි කරන්න පුළුවන්කම ඇතිතාක් මම රෝගයෙන් මිදිලා නෑ නේද? මේ රෝගයේ ස්වභාව කොට ඇති නිමිත්තක් නේද? මේ විදිහට මෙනෙහි කරන්න පුළුවන් නම් කැඩෙන බින්දෙන පළුදු වෙන දේෙන් මම මිදිලා නෑ නේද? එන්න මේ කැඩෙන බින්දෙන පළුදු වෙන දේ ගෙනත් දෙන නිමිත්තක් නේද කියලා අපිට සිහි වෙන දේ ගැන හිතන්න පුළුවන් නම් හිතනවා නම් මේ පංච උපාදාන ස්කන්ධ ලෝකේ ගියවිලා යනවා. අපිට වෙන්නේ අපිට ලෝකේ ඇත්තයි. ලෝකේ කියලා කියන්නේ පංච උපාදාන ස්කන්ධ ලෝකේ කියලා කියන්නේ සැබෑවටම
ඇස් ඉදිරි පිටට කන ඉදිරි පිටට ආපු සතර මහා ධාතු ඇසුරු කරගෙන පවතුණු රූප ශබ්ද ආදී අරමුණු ටික නෙමෙයි ඒව නිරුද්ධ වෙලා බොහෝ කල මේ ඇති බවට ඔක්කොම එකතු කරලා තණ්හාවෙන් හදපු පංච උපාදාන ස්කන්ධ ලෝකයක් තියෙන්නේ. මේ ලෝකයේ ඇතුලේ තමයි ගහ ගන්නවා, බැන ගන්නවා, මරා ගන්නවා, කපා ගන්නවා, කොට ගන්නවා කියලා හිත සතර මහා ධාතුවේ ගනුදෙනු කරන්නේ. තේරුණාද කියන එක? ඒ නිසා අපි මේ කරන්නේ බොහෝ කාලයක සිට මේ හිත අපිව වංචා කරලා තියෙන්නේ. මේ විඥානයේ නැමැති මායාකාරයාගේ මායාවෙන් මිදෙන්න මේ උපායකුයි මේ කරන්නේ. ඉතින් ඒක තේරුම් ගන්න ඕනේ. මේ නැවත කියන්නේ ඒක. තේරුණා නේද? මේ ආයතන වල ශුන්්‍යතාවයේ හිස් බව, අනිත්‍ය බව, දුක් බව, අනාත්ම ස්වභාවය ප්‍රත්‍යනිසා හටගත් ආයතන ප්‍රත්‍ය නැති වෙලා කියලා පෙන්වන්නේ. එහෙනම් ඇති බවට සිහි කරන්න පුළුවන් නම් මේක හිතින්ම උපද්දලා හදාගත්ත දෙයක් නේද කියන එක සිහි කළ එක අතහරින්න කියන එක මිසක ඒක ඇතුළේ ඇලින් ගෙටින් දෙකට යන්න එපා කියන එක කියන්නේ. ඒකයි මේක මතක් කළේ යම් කිසි කෙනෙක් ওই පංච උපාදානස්කන්ධ ලෝකයේ කියනකොට කෙනාට නෑදෑයු ඇති බවට තේරෙන මනස ජීවත් වෙච්ච හිටපු ගම් ගෙවල් දොරවල් රටවල් තිබුණු ඇති බවට දැනෙන ඔය මනස දැනෙන ගතියට කියන්නේ ඔන්න ඔය පංච උපාදානස්කන්ධයේ ඔය ගතිය අනිත්‍ය දෙයක් හැටියට බිඳින දෙයක් හැටියට පළුදු වෙන දෙයක් හැටියට රෝගයක් හැටියට කුලක් හැටියට ගඩක් හැටියට හිස් දෙයක් හැටියට ජරා මරණයක් හැටියට මෙනෙහි කර ඉන්නේ. එතකොට ඒක ඇත්ත වෙලා ඒවට ඇලෙන ගැටෙන විදිහට මෙනෙහි කරන්නේ නැතුව ඒ අරමුණු ටික දකින්නවා ඒව ඇතිතා තමන් ජරා මරණ දුකෙන් නොමිදෙන නිසා ජරා මරණ දුකට පමුණුවන නිසා ඒ ජරා මරණ ධර්මයක් ඇටියට දකින්නවා තමයි. ඔන්න ඕක තමයි අපි ඉඳගෙන එක තැනක ඉන්නකොට භාවනා කරනවා කියලා කරන්න ඕනේ. නමුත් ඒද අපිට සිහිය කියුණු මදිනා සිහි කරනකොට සිහි කරන මනස සිහි කරන දේ මනස පිළිබඳ වූවක් කියන දේ අල්ල ගැනීමත් අපිට අපහසුයි. ඉච්ඡරට බාහිරට ඇදෙනවා අපිව. ඒ නිසා තමයි අපි සමත නිමිත්ත ටිකක් හුරු පුරුදු කරන්න ඕනේ කියලා මතක් කරන්නේ. සමත නිමිත්ත හුරු පුරුදු කළා මේ පංච උපාදානස්කන්ධ ලෝකේ ඇලින්නේ ගැටෙන්නේ නැති විදිහට ඒ කියන්නේ සතුටු වෙලා යන්න හිතෙන එකදු නිමිත්තක්වත් තියන්න එපා. අකමැති හිතිලා අමනාප වෙලා ගැටෙන්න පුළුවන් එකදු නිමිත්තක්වත් තියන්න එපා. කෙනෙක්වත් ඉන්න බෑ මේ ස්පර්ශ ආයතන හයේ නෑ. ඒ ඔක්කොම මනස පිළිබඳ වූ સિદ્ધාන්තය. ඒ බව සිහි කර සමුද්ද මර හේතු වෙලානේ නේද නේද? හරි අන්තිමට කියව ටික මොකද්ද මම? අන්තිමටම කියපු වචන මෙහෙ කරන්න කිව්වා. එතකොට ඒ විදිහට මෙනෙහි කරන එකටයි නියම විදිහට භාවනා කරනවා කියලා කියන්නේ අපි. එතන අපහසු නම් තමයි කෙනෙකුට අපහසුයි. ඒ නිසා තමයි සති නිමිත්තක හිත පිහිටුවාගෙන ආනාපාන සතිය හෝ බුදු ගුණ හෝ අසුභය මරණය මෛත්‍රිය කියන මේ කමතහනක් වඩලා හිතේ කතා කරන ගතිය හිත විසිරෙන ගතිය අඩු කරගන්න කියලා කියන්නේ. සමතයකින් කරන්නේ හිතේ කතා කරන ගතිය අඩු කරන එක. හිත හරියට උද්දච්ච කුක්කුච්ච කියන්නේ අලු ගොඩකට පුල්ලෙන් ගැවුවාම අතකින් ගැවුවාම යම්සේ අලු ටික විසිරෙයිද ඒ වගේ හිත සම්පූර්ණව විසිරීලා තියෙන්නේ. හිත සම්පූර්ණයෙන්ම
විසිරලා තියෙන්නේ. ඒ විසිරිච්ච ගතිය සම්පූර්ණ සංසිඳවන කම කරනවා සමාධිය. ඒ චිත්ත ඒකාග්‍රතාවයේ තියෙනකොට සිහි කරන අරමුණ තීරණය කරන්න තරම් හොඳට ඊට කාලේ තියෙනවා. දැන් එහෙම එකකට ඉඳ නැහැ. සිහි කරනකොට මේක ඇත්ත වෙලා වැටිලා එකට හිතවත් ඉවරයි. ඒ තරම් ඒක ඇත්තම වෙන්නේ අපිට බොහෝ කාලයක් ඒ නිමිත්ත තුලම හැසිරලා තියෙනවා. ඒකේ වේගෙත් වැඩි. ඉතින් සමාධියෙන් අරමුණු උපදන වේගයත් අඩු කරනවා, අරමුණු ප්‍රමාණයත් අඩු කරනවා. ඒ හින්දා සමත නිමිත්තත් අනිවාර්යයෙන්ම ආශේවනය කට යුතුයි. ආශේවනය කරනවා කියන්නේ ඇසුරු කට යුතුයි. එක තැනක ඉඳගෙන ඒ විදිහට මේ විදිහට අපිට හිතෙන ක්‍රමයේ වැරදි කියලාවත් හිතන මේ හිතෙන ක්‍රමයේ වැරදි. අපි කියමු පුද්ගලයෙක් කියලා හිතනකොට මේ පුද්ගලයෙක් කියලා හිතෙන ක්‍රමයේ වැරදිනේ. ඇස් ඉදිරි පිටට ආවේ මෙන්න මෙහෙම රූපයක් නේ කියලා පෙන්වන්න. තාම මේ සිහි වෙන නිමිත්ත අනිත්‍ය දෙයක්, දුක් දෙයක්, අනාත්ම දෙයක් කියලා බලන්න තීරණය කරන්න ශක්තිය නැතිනම් අපිට වෙනවා සතිපට්ඨානෙ වඩන්න. සතිපට්ඨානෙ වඩන්නේ කොහොමද? කෙනෙක් කියලා සිහි වෙනකොට කෙනෙක් කියලා සිහි වෙන මේ සිහිවීම වැරදි. එතන තියෙන්නේ ඇස් ඉදිරි පිටට ආවේ කන බොන ආහාරයෙන් හදන මෙබඳු කොටස් ටිකක් නේද කියලා බලන්න වෙනවා. පුද්ගලයෙක් සත්‍යයක් සිහි වෙනකොටම මේ පුද්ගලයෙක් සත්‍යයක් සිහි වෙන දේ වැරදි නේද? අර අපිට පුළුවන් නම් ඇස් ඉදිරි පිටට ආවේ ටීවී එකේ වගේ පෙනෙන වර්ණ සටහනක් නේ කියලා බලන්න පුළුවන් නම් එකත් කමක් නැහැ. එහෙම නැතිනම් ඒ බඳු රූපේ පිහිටියේ මේ වගේ ආහාරයෙන් හැදුණු කනබොන ආහාරයෙන් හැදුණු කෙස්ලොම් නියදත් හම්මස්නහර ඇට මිදුළු වගේ කුණුඹ කොටස් ටිකක් තියෙන තැනක පිහිටි වර්ණ සටහනක් නැස් ඉදිරි පිටට ආවේ කියලා පෙන්වන්න පුළුවන්. නෑදෑයෙක්, නංගි කෙනෙක්, මල්ලි කෙනෙක් කියලා සිහි වෙනකොටම නෑ මේ සිහි කරන ක්‍රමයේ වැරදි. කියලා එතන තියෙන්නේ මෙන්න මෙහෙම දෙයක් නේ කියලා මේ ක්‍රමය වැරදි තියෙන්නේ මෙහෙම එකක් කියලා ඇත්ත පෙන්නනවා. මේක පිළිගන්නේ නැහැ. ඔහොම කායගත සතිය වඩනකොට මේ පැත්ත ඇත්ත පෙන්වන්න කියලා මෙහෙම යන්නේ නැතුව සිහි වෙන එකටම හිත තබලා මේ අනිත්‍ය දෙයක්, දුක් දෙයක්, රෝගයක්, කුලක් හැටියට මානසික උපදින නිමිත්තම තීරණය කරන්න පුළුවන් දවසක් එනවා. දැන් ක්‍රම දෙකක් කිව්වේ මම තේරුණා නේද? කෙලින්ම මානසික උපදින නිමිත්තටම මේ අනිත්‍ය දෙයක්, දුක් දෙයක්, රෝගයක්, කුලක්, ගඩක් උපන්නා කියලා ඒ කියලෙන්නේ ගැටෙන්නේ නැති විදිහට ඒක තීරණය කරන්න පුළුවන් නම් ඍජුම මාර්ගය. එතකොට රූපයක් ගැන බලන්නවත් ඕනේ. එහෙම කරනකොට තමයි කරනකොට සෝවාන් වෙනවා. සෝවාන් කෙනා එහෙම කරනවා සකදාගාමන. සකදාගාම කෙනා එහෙම කරනකොට අනාගාම වෙනවා කියන්නේ මේ තියනවා කියන ලෝකෙ ගැලවි යනවා කියන එක. යන්න ආයතනයෙන් ඇත්ත දකින්න. ඇත්ත දකින්න හිතන්න පහසුයි. මේ විදිහට හිතන්න ආපහු ආයතන ටිකේ අනාත්ම ස්වභාවය දකිනවා. එහෙම හිතන්න අපහසු කෙනා කරන්න ඕනේ දේ මොකද්ද? කෙනෙක් කියලා සිහි වුණොත් නෑ මේ කෙනා කියලා සිහි වෙන ක්‍රමය වැරදි. හොඳට තේරුම් ගන්න. ඇයි වැරදි කියලා කියන්නේ? ඔප්පු කරලා පෙන්නනවා කායගත සතියෙන්. ඇස් ඉදිරි පිටට ආවේ මේ බඳු රූපයක් නේ. දැන් භාවනා කරන්ද දැන් මෙතනින් පස්සේ හවස කය භාගයක් ඇති මල් කඩන්න කරන්ද අද දැඩිව භාවනා කරන්න ඕන. හරි කිසි කෙනෙක් කොහොත් යන්න බෑ. මුකුත් වෙන වැඩක් බෑ. මේ ශාලාවේ ඉන්න ඕනේ. මන්ද කුටියට ගිහලා අනිත් අතට එනවා අර පොඩි හැම දෙක කතා කරලා ටිකක් ඉඳගෙන අභ්‍යාස කරන්න ඕනේ, හුරු කරන්න ඕනේ. හිතට සිහි වෙන පුද්ගලයෝ ගත්තාම එක පුද්ගලයෙක්ව පිළිගන්න බෑ. අද හවස වෙනකම් හරිද? පිළිගන්න බෑ කියලා කිව්වේ කෙනෙක් සිහි වෙනකොට නෑ මේ කෙනෙක් සිහි වෙන එක වැරදි. ඇයි? ඇස් ඉදිරි පිටාවේ මේ බඳු රූපයක් නේ. මම අහවලට මෙහෙම කිව්වා කියලා විස්තරත් එක්ක එන්නේ.
නැත්නම් යාළුවෝ අපි කට්ටිය ඉස්කෝලේ ගිය හැටි, වැඩ කරපු හැටි, ක්ලබ් එකකට ගිය හැටි ඕවනේ එන්නේ. ඒ එකින් එක යාළුවා කියලා පිළිගන්න එක මේ පෙනෙන මේ ක්‍රමය වැරදි. එහෙම යාළුවන්ගේ රූප නැහැ. තමන්ම හිතට ඔප්පු කරලා පෙන්නනවා. ඇයි එහෙම යාළුවන්ගේ රූප නැහැ කියන්නේ? ඇස් ඉදිරි පිටට ආවේ මෙන්න මෙහෙම රූපයක් කියලා. රූපික ආහාරපත්තෙන් හැදුනේ, තියෙන කුණුප කොටස් ටිකක්, කුණුප කොටස් වශයෙන් හෝ නැත්නම් කෙස්ලොම් නියද ධම්මස් කියන පඨවි ධාතු කොටස් 20කින්, පිත්තෙන් සරවකින් ආපෝ කොටස් 12කින්, දවන තවන දිරවන ස්වභාවයේ තේජෝ කොටස් 4කින්, හමන පිඹෙන හැකින වායෝ කොටස් 6කින් හැදුණු රූප මිටියක් ඇසුරු කරගෙන තිබුණු වර්ණ සටහනක් මේ ආවේ කියලා පෙන්නන. මේ නිමිත්ත ඒකට තියෙනවා නේ. මේ නිමිත්ත මෙහෙම කෙනෙක් කියලා හිතන එක වැරදි. මෙහෙම එකක් තියෙන්නේ. තේරුණා නේද? ආපහු ඔන්න ඒක ඒ එක නිමිත්තක් හිතද්දි තව එකක් හිතුනොත් මේ හිතපු එක අතහැරලා අර කල්ල ගන්න යන්නේ නැහැ. අපි ඔය බල්ලු පැටවුන්ට කෑම දැම්මම මේක කකයින තව තැනකට ටිකක් දැම්ම ටක් ගාලා අරක අතහැරලා අරකට යන්නේ. ඒ වගේ යන්නේ මේ බලපු නිමිත්ත හොඳටම බහැර කළ ප්‍රතික්ෂේප කළ ඒක වැරදි කියන එක ඔප්පු කරවල ඉවරලා තමයි ඊගව නිමිත්තට යන්නේ. ඒ විදිහට අරමුණු කීපයක්ම බලනවා, බලලා ඉවර වෙලා ආපහු සති නිමිති තබගෙන සිහියෙන් ආනාපාන සතිය ටිකක් වඩනවා. ආනාපාන සතිය වඩලා හිතාමතා මේක නතර කළා. එතකොට සිහි වෙච්ච අරමුණු තියෙනවනේ. ඒ අරමුණු වලින් එකක් ගන්නවා ආපහු. යාළුවෙ කුසිය වුණා, මල්ලි සිහි වුණා, නංගි සිහි වුණා, නැන්දස් සිහි වුණා. ඔය අතර ඒගොල්ලෝ ගිය ගමන් බිමන් කියලා කතාවල් තමයි තියෙන්නේ. ටීවී එකක තියෙන නිකම් පුද්ගලෙක් සිහි වෙන්නේ නැහැ අපිට. සිහි වෙන්නේ කතාවක් නේ, චිත්‍රපටියක් නේ නේද? ඒ වගේ චිත්‍රපටි තියෙන්නේ ඔක්කොම අපිට. ඒකෙදි අවශේෂ අචේතනික දේවල් අතහරින්න. සවිඥානික සත්පුද්ගල භාවයේ නිමිති ටික විතරක් ගන්නවා දැන්. අරගෙන බලන්නේ කොහොමද? නංගි කියලා සිහි වෙච්ච එක ගන්නවා. මේ නංගි කියලා සිහි කරපු ක්‍රමය වැරදි. ඇයි වැරදි කියන්නේ? තමන්ගේ ප්‍රශ්න අහනවා. ඇස් ඉදිරි පිටට ආවේ මෙන්න මේ රූපයක් නේ. කෙස්ද නංගි කියන්නේ, හමුද නංගි කියන්නේ, මස්ද, ලේ ටිකද, නහර වැල්ද, හොටු ටිකද, කබද, අසුචි ටිකද, කනබුන ආහාරයෙන් හැදුන ඒ රූප මිටි තියෙන්නේ මෙහෙම දෙයක් නේ කියලා හොඳට ඔප්පු කරනවා. හොඳට පෙන්නනවා. පෙන්නලා ඊට පස්සේ ගන්නවා මල්ලි කියලා මේ රූපේ මල්ලි කියලා සිහි කරන හිතන මේ ක්‍රමය වැරදි. ඇයි වැරදි කියන්නේ? ඇස් ඉදිරි පිටට මෙහෙම දෙයක් නේ කියලා හොඳට මේ මල්ලි කියලා මට හිතුණට ඇස් ඉදිරි පිටට මෙහෙම දෙයක් කියලා ඔප්පු කරනවා. යාළුවේ සමන් නමත් එක්ක ඉන්නේ සමන් කියන යාළුවා. සමන් කියන යාළුවා කියලා හිතෙන මේ ක්‍රමය වැරදි. එහෙම සමන්ගේ වූ රූප යාළුවෙගේ වූ රූප කොහොමවත් තිබුණේ නැහැ. ඇයි එහෙම කියන්නේ? තමන්ගේම ප්‍රශ්න අහනවා. ඇස් ඉදිරි පිටට ආපු රූපේ පෙන්නනවා. මෙන්න මෙහෙම එකක් ආවේ ඇස් ඉදිරියට. මෙබඳු කුණප කොටස් ටිකක් පිහිටි තැනක පිහිටි වර්ණ සටහනක් ආවේ. කියලා හැම වෙලාවෙම මේ පෙනෙන දේ ඇලියෙන් ගැටින් දෙකට යනකම් ඇත්ත වෙන්න නොදී එහෙම අරමුණු ටිකක්ම පෙන්නුවා. හිතාමතාම පෙන්නපු එක නතර කළා. සති නිමිති හිත තියලා හිත කොහරට යන්න දෙන්නේ නැහැ කියලා හොඳට ආනාපාන සතිය වඩනවා. හරිද? ආනාපාන සතිය වඩලා ඒත් හිත අහකට යනවා. ආපහු දැන් නම් කොහාටවත් යන්න දෙන්නේ නැහැ කියලා හිත වුමනාවෙම ආපහු තියාගන්නවා. මේ වගේ විනාඩි 10ක් විතර හොඳට හිත එකඟ කරන්න උත්සාහවත් කරනවා. උත්සාහවත් කරවලා ආයෙත් හිතාමතා නතර කළා. ඔය ආනාපාන සතිය වඩන්න හදද්දි හිතේ කතා කරපු දේවල් තියෙනවනේ. ඒ විදිහටම නිමිත්ත දෙයක් අරගෙන මම ඉස්කෝලේ ගියේ හැටි කියලා කියනවා කියනවා. එතකොට මම රූපයක් කොහෙවත් නැහැ. මගේ රූපයක් කොහෙවත් නැහැ. මේ රූපේ මම කියලා හිතෙන එක වැරදි. ඇයි වැරදි කියන්නේ? කන බොන ආහාරයෙන් හැදුණු කෙස් ලොම් නියදත් හම්මස් නහර මේ වගේ කුණප කොටස් ටිකක් තියෙන තැනක පිහිටි වර්ණ සටහනකුයි ඇස් ඉදිරි පිටට ආවේ කියලා. ඇස් ඉදිරි පිටට ආපු රූපේ මේ බඳු එකක් මිසක මගේ වූ රූපයක් තිබිලා නැහැ කොහෙවත්.
ආධ්‍යාත්මික රූපෙත් ඒ විදිහට මෙහෙර කරනවා. තේරෙන්නේ නේද? බාහිර නංගි කෙනෙක් මල්ලි කෙනෙක් යාළුවෙක් රූපවල හිටියේ නෑ වගේ මේ රූපවල මම කියලා හිටියෙත් නෑ. අජත්තම්වා බහිද්ධාව අජත්ත බහිද්ධාව මේ දෙකම මාරුට අරගෙන හිතනවා හිතවඩනවා. සමත නිමිත්ත ඇසුරු කරනවා. සමත නිමිත්ත ඇසුරු කරනවා හිතනවා. අද දවසේ හවස් වෙනකම්ම පුළුවන් තරම් ධෛර්යය දාන්න මේ හිතට එන පුද්ගල නිමිති ටික ප්‍රතික්ෂේප කරන හැටි ඉගෙන ගන්න. තේරෙනවද? අද ගිලම්පස නැහැ. හරිද? තේ හදන්න කාලයක් නැහැ. තේ හදන්න යන්න එපා කිසිම කෙනෙක් කුස්සියට තේ බිව්වා. දැන් මේ වෙලාවේ ඉඳලා තැන් වල කොහොමද යන්න බෑ ගලෙත් බෑ තැන් වල ඉඳගත්තා මේ ශාලාවෙම සති නිමිත්තේම හිත තබාගෙන අපහසු නම් නැගිටින්න 100ම සක්මන් කරන්න පුළුවන් මේ ශාලාව වටේම ඔය ඉතරහා ටිකේ සක්මන් කරනවා සක්මන් කරනකොටත් මේ කය මම කියන හැඟීම මේ කය මම කියලා පෙනෙන එක වැරදි නේද මෙතන තියෙන්නේ මෙහෙන්න මෙහෙම දෙයක් නේ කන බොන ආහාරෙන්නේ කියලා කයට නැඹුරු වෙලා කය ගැන මෙනෙහි කරන්නේ මේ මෙනෙහි කරන්නේ මේ කය මම කියන නිමිත්තෙන් මිදෙන්න මේ පංච උපාදාන ස්කන්ධේ පිරිසිදු දකින්න ඒ උපාදාන කරගෙන මම කියලා උපාදාන කරගෙන ඉන්න කෙලෙසේ අතහරින්න මේ කරන්නේ ඒ විදිහට හොඳයි තේරුම් ගන්නයි